non-stop data you want for Facebook, YouTube and WhatsApp for just 339 rupees. SRT Mobitel Triple Buddy. SRT Mobitel, the connection. We are ready. Are you? In 10, 9, 8, 7, 6, 5, 4, 3, 2, 1. SRT Mobitel presents Chilling with Russell World Cup Special. Coming to you live from the Supreme TV Studios in Colombo. Streaming worldwide on Chilling with Russell and the Paparé.com YouTube channels. It's showtime. Mama mahalu vayase kaasi netha den pere. I can't see a god damn thing. I hate your shirt. Can Rolling you see it? There. Can you see? Thank you. I can see your shirt. SLT Mobitel presents Chilling with Russell World Cup Special. Mage kannadiya kawada horakan karala. Eka gena passe katha karamu nam mulinma welcome to the show. නඩේ ගුරා රොෂාන් අබේසිංහ බලාගෙන ඉන්නවා ඒ පැත්තෙන් එයාගේ වගේම සනජය සූර්ය රසලානුත් බලාගෙන ඉන්නවා නමුත් ඔක්කොම කලින් මතක් කරන්න ඕනේ අපේ ටයිටල් ස්පොන්සර් SLT Mobitel අපිත් එක්ක ඉන්නවා ඒ වගේම we are powered by Daraz Hotel K and Daraz is having the 11/11 sale happening really soon හොඳම deals හොඳම discounts එතන තියෙනවා ඒ වගේම Celan Bank in අපේ banking partner credit card එකක් තියෙනවා නම් හොඳ discounts එකක් තියෙනවා දරාස එක හරහා ඒ වගේම සිකුරාද අමතක කරන්න එපා you have a full rebate on your Celan Bank credit card දොලා ගිලා ගන්න ඒ ටික ෆැන්ටා ඉන්නවා ඇවිල්ලා ෆැන්ටා එකක් ගන්න ගමන් chill එකේ මෙලිබන් ලෙමන් පෆ් එකකුත් කාලා ආතල් එකේ pick me food සහරා order කරන්න හොඳ කෑම එකක් අද match එක බලන ගමන් ඒ වගේම don't forget we have some more important people like AIA holdings with us හොඳම education partners and හොඳම education options ඒගොල්ලෝ හරහා එනවා අපිට අමතක කරන්න එපා මොනා වුණත් දරාස් ක්විස් එක තිනවද ඒකත් දාලා අපි ලෑස්ති වෙමු ෂෝ එකට. ඇයි මොකෝ? ඒ soft logic දැක්කේ නැද්ද? soft logic life අපිට දෙකින අපේ insurance partner වගේම අපේ life partner and don't forget they got the massive chillest experience that's coming your way and they are cheering for Sri Lanka and they've got a wonderful campaign let's get behind Sri Lanka ekat ekkama api genna gamu ape nade gura the host with the most roshan abesinghe kanadi dipan slt mobitel presents chilling with russell world cup special powered by daraz.lk in association with maliban lemon puff pick me food aia holdings soft logic life impact labs banking partner Celan Bank Radio partner EFM. Let's follow this epic battle exclusively on Chilling with Russell, the Paparé.com and Supreme TV. Sham, thank you very much. බොහොම ස්තුතියි ඔබේ ආරම්භයට ඔබ එක්විස් සිටින්නේ SLT Mobitel presents Chilling with Russell World Cup Special වැඩසටහනත් සමග ඔබ දන්නවා මේ වැඩසටහන තුලින් දැන් අපි කතා කරන්නේ මොනවද කියලා අපි හැම විටම ශ්‍රී ලංකා තරඟ වලට අපේ අවධානය යොමු කරනවා ශ්‍රී ලංකා කණ්ඩායම ගැන ඔවුන්ගේ සුබදායි පැත්ත මේ සියල්ලම අපි කතා කරනවා ඉතින් සාමාන්‍යයෙන් අපි ආරම්භ කරන විදියටම අපි නැවතත් ප්‍රථමයෙන්ම අපි කතා කරන්නට යනවා මේ වැඩසටහනේ ප්‍රධාන පුරුකත් සමග රසල් ආනල්ඩ් ඔහු සිටින්නේ ඩුබායි වල ඉතින් අපි ඔහුත් සමග එක් වෙනවා සුබදවසක් රසල් සුබදවසක් රෂණය මොකෝ තත්වේ වහිනෝ දොහේ මෙහෙනම් වහිනෝ ආ මේ වැස්සොත් ලඩක් මේ කානුත් නැ ගප්පි පාරේ එතකොට උඹ තමයි එකම ගප්පිය පාරේ ගප්පි පාරේ නම් ගප්පි පාරේ නම් ලොකු ප්‍රශ්නයක් ඉතින් ඔබ දන්නවා අපි රසල්ව ඒ විදියට සම්බන්ධ කරගන්නකොට ඉතාමත් වැදගත් අපි අපත් සමග මැදිරියේ තවත් ඒ වගේම සුවිශේෂී පුද්ගලයෙක්ව සම්බන්ධ කර ගැනීම දැන් මේ සුවිශේෂී කෙනාව හරිම අමාරුයි අල්ලගන්න හැම විටම ඉන්නේ නැහනේ දැන් ඔබ බැලුවොත් සමහර වැඩසටහන් හැම එකටම ඉන්නේ අද අපි කොහොම හරි ඌව අල්ලගත්තා උඩ ගොඩාක් වැඩ තියෙනවා ඒත් අපි අල්ලගත්තා සනත් ජයසූරිය සුබ දවසක් ඇයි මේ ඉන්නේ නැති ඔයා සුබ දවස මම එනවා රසල් එන්නේ නැත්තේ ඔයාලා නෑ නෑ ඔයාව අපට අවශ්‍යයි නේ මෙතෙන්ට දැන් ගියපාර ආවි නෑ නෑ ගියපාර ආවි නෑ ඔයා ඔයා හිටියේ නෑ මම නතරලා වෙන කවුරු එක්ක කරගන්න හරි ඉතින් සනත් ජයසූරිය කෙනෙක්ව හොයන්න බෑනේ සනත් ජයසූරියට සබ්ස්ටිටියුට් ලා හොයන්න බෑනේ මට සබ්ස්ටිටියුට් කර රසල් ආන අප්පා ඒ සබ්ස්ටිටියුට් එක නම් හරියන සබ්ස්ටිටියුට් නෑ නෙමෙයි කොහොමත් ගැලපෙන්නේ නැති සබ්ස්ටිටියුට් එක
right. Then make I Kathandre, then other Sri Lanka Kandam, Batir India Kodev, Dupat Samagai Tarangeti, anything up to Tarangi again a Kataka and Pulam, Mamma Kalpuna Karam, Vedas at Hana, Kotas Tunakata, Saka Chakaran. England Tarangi, Apikataka, Musuluing, Mukaduni, Apita Monada Karan at the Muni. Saha Sri Lanka Kandam is Subadai Petta Kata Kala Yutu Mai. One is the Hasaranga Gatu, which locus when you got the Kirimi number Eka Velatino. Eva game a Pitikar once art the Velatino. Then Sulu Sulu Verdival in Tamai Apata Varaduna Kelmahitani. Eva game Batir India Kode Targe Ganat, Ape Abadani Mukano. It is Islam Sanat Gim Patangam. Pandora, Palamini Pandora Dahedi, Ingalanta Kandam, Sahin a struggle lake and Hiti. Namutara water breaking passe last day no swell. Lakunu Ekasia Dasa Labagata Kadulu Ekak. එකයි දැවුනේ. ඒ කියන්නේ මෝගන් විතරයි දැවි ගියේ. හරි. ඇත්තටම කොතනද අපට වැරදුනේ සනත්? මොකද ඒගොල්ලන් අසරණ වෙලා නිහිටි. ඒකෙන් අපි පොඩ්ඩක් පටන් ගත්තොත්. රෂණය මෙහෙමයි. පළවෙනි ඕවර 10 ලකුණු 40ක් විතර තමයි. ඔව් 45ක් 45. ඉතින් මම දැක්කේ ඒ පළවෙනි ඕවර 10න් අපි දඟපන්දු යවන ඕවර කීයක් දැම්මද? මට ඒක හරියට මතක නැහැ. නමුත් දඟපන්දු යවන්නනුත් බෝල් කරා. जोस बटे पोडक विकट पोडा गेज कर मुखद हेतु अभी हेमोम की कथा करना शाज विकट पोड स्लो टू पेस तीन पुलवा लो एन पुलवांग बैटे के अटवा दिन्न पुलवांग गहन अनी गहल उडिंग मेके पोड या पोडक विलावगत्ता विलावरंग या मंगिता क्रीस के इंदला क्रीस के पस इंदला बोले गुड लंगट अरगन गेहुआ इधम या कर विन इधन हदागत हे भाई इसराट गील गहल क्रीस तैयार गील मे विकटे मे गाने बे बे विनस या पुलवां तरह पिटिपस इंदा गेहू थिंक मन दिख्य मम दिन देता अभी तव कौर हरी चांस चरित असलंक ओवर का बोल करना तिब्ब हेतु मुकुत ने वे अपे दंगपंदन हर दंगपंद पलवन दाए तव इक्के तव इक्के अपट इंदे अभी मे पेस डिपेंड मे पुडक नवत्ता पेस तीन हाई पनाट दानवा कटी हय्यनवा हाई लोके अच्छे नति दया एक सतोष है गुडाक सतोष है हे भाई తవత్ రటక్ ఎక గహన కొట ఏ రటే తీన స్ట్రెంత్ ఎకత్ బలన్న ఉంది ఏ రటే తీన బ్యాటింగ్ స్ట్రెంత్ ఎకత్ బలన్న ఉంది ఇది అపి మొకద ఏగొలంగ స్ట్రెంత్ ఎకట గహన్న మొకటది ఓ ఓన్నే ఇది అపి ఏ వెలావే హటిట పొడ్డక్ వెనస్ కరం అపట పేస్ ఎక హిటియత్ పేస్ ఎక కడలా వెన కౌర స్పిన్ దాలా ఎహెం మెహెం పొడ్డక్ మారు కరన్న ఓని వేరియేషన్ కరన్న ఓని ఇదిన్ అర ఏక తమై అపి కరుపు నతిదే ఇదిన్ చరిత అసలంక కియన్నెత్ බාගි බෝල් කෙනෙක් ඔය රසල් ආනල් වගේ වැඩක් නැහැ රසල් වා කිව්වේ කාලයි කියලා කාලක්වත් නැහැ බාගෙත් නැහැ හැබැයි ඉතින් පොඩ්ඩක් ඔය දත් ටික විරිත්තලා බෝලේ දාලා එහෙන් මෙහෙන් ඒ මොකක් හරි එකක් කරලා දෙනවනේ ඒ වගේ චරිත අසලංකයන් ඔය පොඩ්ඩක් මේ වෙලාවේ හොඳට බැට් කරන වෙලාව ලක්කයක් තියෙන වෙලාව රසල්ටත් ඔහොමනේ පොඩි ලක්කැලක් තියෙනවනේ ඉතින් ඒ වගේ මේ වෙලාවේ අර මෙයාගේ වෙලාව කැරකෙන වෙලාවනේ චරිත අසලංකගේ ඉතින් ඒ වෙලාවට දෙන්න ඕනේ යාගෙන් ප්‍රයෝජනෙ ගන්න ඕ අනිවාර්යයෙන් ඒක ගත්තේ නැහැ ඉතින් ඔන්න ඔය වගේ පොඩි පොඩි මිස්ටේක්ස් තිබ්බා ඒක තමයි අපට ඔය අන්තිම ඕවර 10 100 ගණක් ගැහුවෙත් ඉතින් ජොස් බට්ලර්ට මොනවත් ක්‍රෙඩිට් එක දෙන්න ඕන රොෂන් අයියේ ඒ අමාරු විකට් එකේ මොන බෝලට වුණත් ගහන්න ලේසි නෑ හැබැයි ආ හොඳට එයා ඒක මැනේජ් කරා එයා හොඳට පේස් අවුට් කරලා හොඳට බෝලේ රීඩ් කරලා හොඳට ගැහුවා ब्रसल दें मम सनत्क हुंदर एक गायकट वा मुनहरी वेनस एड करोट वेनस कर तिमुन देवल तव सनत्युवागे दें चारितासलांक एक सब्जेक्ट का हेतु वा वेन मुनादापीट कर तिमुने वा हितनोदापी लाहिरु कुमार अद बेनुंगानो अत्तरम पाउ एक लाहिरु कुमार इच्चर हुंद क्रिकेट के लिए के मनुष्य खौरु कथा कर बेनुंगानो अपी दे तत्व अति करे मा अपी कियन्ने टीम एकद नैरोशन अय मेहम अभी गुड़ा देवा लिखन गांड तीन था
එච්චරමයි දැන් සනත් ඇකිය වගේ ගොඩාක් ක්‍රෙඩිට් දෙන්න ඕන ජොස් බට්ලර්ට මිනිහා ඊට ඉස්සෙල්ලා ගහපු මැච් එකේ මස් වැද්දා වගේ මරන් කෑව ඔසිවන්ව ඒක ඒ මැච් එක ගැවි ඩුබායි වල ඒකත් ක්වොලිටි බෝලිං ඇටැක් එකක් ඊළඟ මැච් එකේ වෙනස් විදියක 100ක් ගැහුවා මම දැකලා තියෙන හොඳම 100 මම එහෙම කියන්නේ බඩ ගාලා තැනකට ඇවිල්ලා ඔන්න ඇරලා දැම්මා ඒ විදියට තමයි ක්‍රිකට් ගහන්න ඕන දැන් මේ ජොස් බට්ලර්ට පුදුම ෂොට්ස් තියෙනවා යා මාරේවා ප්‍රැක්ටිස් කරන්නේ සමහරවිට කකුල් පාවිච්චි කරන්නේ නැතුව අත් වලින් විතරක් ග්‍රවුන්ඩ් එක වටේටම ගහන්න පුළුවන් ඒ ඔක්කොම ප්‍රැක්ටිස් කරනවා මිනිහා ඉතින් ඒකත් එක්ක ටැක්ටිකලි මිනිහා හොඳට සෙල්ලම් කරා බෝලස් ටිකක් සොෆ්ට් වෙද්දී ලේසිත් වුණා දැන් සනත්තය කියපු ඔප්ෂන්ස් අපිට ට්‍රයි කරන්න තිබ්බා ඒකම සනත්තය දසුන් ශානකට වුණත් කලින් එකත් එකක් දාන්න තිබ්බා 17-18 වෙනකන් ඉන්නේ නැතුවයි. ඒ වෙලාවේ කොහොමටත් බැට් එක වනනවා කට්ටිය සෙට් 9 පස්සේ. ජොස් බට්ල පළවෙනි 50ට බෝල 45ක් ගියා රොෂන්. ඔව් ඔව් ඔව්. ඊළඟ 50ට බෝල 20 22යි. ඉතින් ක්‍රිකට් කියන්නේ එහෙමයි. සමහරක් වෙලාවට ප්‍රෙෂර් එක ඇබ්සෝබ් කරලා අනින්න ඕන. ඒ ටික මේ ඉංග්ලන්ඩ් ටීම් එක හොඳටම දන්නවා. තව පැත්තක් මම ගෙනාවොත් අපි ඉංග්ලන්ඩ්ගෙන් ඉගෙන ගන්න පුළුවන් දේවල් බෝලිං ඔප්ෂන්ස් තිබ්බා ගොඩක්. සනත් ඇකුවා චරිත් අසලංක බැට්ස්මන් කෙනෙක් වගේ ඉන්නවා. ඒ වගේ හිතලා බෝල් කරන්න බෝලර්ස්ලා ඉන්න ඕන කියලා. ඒතකොට දන්නවා බැට්ස්මන් මොනවද කරන්න යන්නේ. ඩෝන් ගාලා හෙට මෙහෙට ඔබනවා. ලියම් ලිවිංස්ටන් ඒකයි කරේ. මිනිහා ඒ වගේ වැඩක් කරගත්තේ. හැබැයි ෆීල්ඩින් අපි බැටින් පැත්තට ගියොත් අපි විකට් ගියා. අපේ සාමාන්‍ය ප්‍රශ්නේ අපි දැක්ක අදිල් රෂීඩ්ගේ අත කියුවේ නැහැ විකට් වැටෙන ගත්තා ඒත් අපි ගේමේ හිටියා. ඒගොල්ලෝ ගේම වැහුවේ ෆීල්ඩින් වලින් බැටින් බෝලින් වලින් නෙමෙයි. ඉතින් කොච්චර මම මේ හැවුවොත් ඩිපාර්ට්මන්ට් තුනම එන්න ඕන. ඔව්. මම මෙහෙම අහන්නම්. ශ්‍රී ලංකා මැච් එක පෙරදුනාද ඉංග්ලන්ඩ් මැච් එක දින්නද? ඔර් තේරෙනවද මගේ ප්‍රශ්නේ? සනත් කියුත් මම අහන්නේ. හරි. Did Sri Lanka win or did Sri Lanka lose or did England actually win it? කරෙක්ට් 75% ඉංග්ලන්ඩ් දින්නා 25% මම හිතන්නේ ශ්‍රී ලංකාවත් පෙරදුනා අපිට වෙනස් විදියට කරන්න දේවල් තිබ්බා අපේ ෆාස්ට් බෝලර්ස්ලා පේස් එක තියනවා කිව්වට අපි ලෙන්ත් එක වෙනස් කරා මේ පිච් එකේ ෂෝට් ඔෆ් ලෙන්ත් ම තමයි වැඩ කරේ ජෝඩන් අපේ බැට්ස්මන්ලා ගහන්න බලද්දි අර මොයින් අලිත් ඇවිල්ලා ඩෝංගල ස්පිනර් 19th ඕව ලෙන්ත් එකට පිච් එකට බෝල් කරා චාමික කොච්චර හොඳට බෝලට ගහන්න පුළුවන් වුණත් ටයිමින් එක අප්සෙට් ගියා ඒ ලෙන්ත් එකේ. හැබැයි මේකේ අපි ඒ කලින් මැච් එකේ සමහරක් කළාට හරි වෙන පිච් එක යන්න ඕන යෝකර්ස්. හැබැයි මේ පිච් එකේ ගුඩ් ලෙන්ත් එකම තමයි ගහන්න ෂෝට් ඔෆ් ගුඩ් ලෙන්ත්. තමයි ගහන්න අමාරු වුණේ. ඉතින් ඒ වගේ දේවල් එක පාරටම ඇඩ්ජස්ට් කරගත්තා නම් ඒක එක්ස්පීරියන්ස් එක එයි. ඊට වඩා හොඳ ස්ලෝ බෝල් එකක් ඕන. ලෙන්ත් එක ඊට වඩා වේරි කරන්න ඕන. ඒ වගේ දේවල් නැතුව පොඩි දෙයක් තියෙනවා කතා කරන්න. වැඩක් නැහැ. පොඩි දෙයක් තියෙනවා. මොකද මම දකින්නේ අපි ෆාස්ට් බෝලර්ස්ලා කියලා ප්‍රොපර් බෝලර්ස්ලා ගැහුවා කියලා අපට ඒගොල්ලෝ මේ මැච් එකේ බෝල් කරන්නම කියලා නීතියක් නැහැ. ඒක හරි. මම කියන්නේ ඒකයි. හරි. ඒක තමයි කියන්නේ. මේක වෙලා තියෙන්නේ අපි බලන්න මොනවද වැඩ කරන්නේ කියලා. ඔව් එදා දවසේ මොනවද වැඩ කරන්නේ එයාව යූස් කරන්න ඕනේ. ඉතින් අපි දැන් ලහිර කුමාරත් එක්ක දැකම එයාට දැන් සවුත් අප්‍රිකා මැච් එකෙන් පස්සේ හරි ආ පොඩ්ඩක් හරි මෙන්ටලි ඩවුන් නේ. එහෙම වුණාම එයා ඈර්ලි යූස් කරලා එක්ක එයා ඉවර කරන්න ඕනේ. ඒක තමයි ස්මාර්ට් මූව් කියන්නේ. එතකොට කැප්ටන් හරි චාමික හරියෙන්න ඕන අන්තිම හරියට ඉවර වෙන්න ඔන්න මෙන්න තියෙද්දි මොකද කොහොමත් අපිට දුෂ්මන්ත සමීර හිටියා මෙරෝෂානේ ඉතින් අර ඒ වගේ පොඩි පොඩි ස්මාර්ට් වැඩ ටිකක් කට්ට වැඩ ටිකක් කරන්න ඕනේ ඉතින් මේක ලහිර කුමාර දානවා 150යි එයා තමයි දාන්නම ඕනේ එයා තමයි හොඳටම කරන්නේ ප්‍රැක්ටිස් වල හොඳට බැට් කරන්න මිනිහා මැච් එකේ බැට් කරන්නේ නැහැ හොඳේ ප්‍රැක්ටිස් වල හොඳට බෝල් කරන්න මිනිහා මැච් එකේ හොඳට බෝල් කරන්න තිබුණා මැච් එකේ හොඳට බැට් කරන එකේ නා ප්‍රැක්ටිස් වල බැට් කරන්නේ ඕ ඒක හරි ඉතින් ඕවත් මේක මේක හැමෝම දන්න දෙයක්. ඉතින් අපි ඒක පොඩ්ඩක් හැම වෙලේම මාරු වෙන දෙයක්. මාරු වෙනවා. ඉතින් මම කියන්නේ අපි ඒ වෙලාවේ හැටියට ෆාස්ට් බෝලර්ස්ලා යූස් කරන්න ඕනේ. මොකද නැත්තම් අපරාදේ. මොකද අපිට ඒ චාන්ස් එකක් තිබ්බා ඔයගේ වගේ ඉංග්ලන්ඩ් හොඳට ගැහුවා. 75% ඒගොල්ලන්ට ඒ ක්‍රෙඩිට් එක දෙන්න ඕනේ. මොකද ඒ ප්‍රෙෂර් සිටුේෂන් එකේ. මම හිතුවේ නෑ 130ක් ගහයි. ඔව් අනිවාර්යෙන් මම හිතුවෙත් නෑ. ගේම් එක මාරු කරා. ඒ ගියර් මාරු කරලා ගැහුවේ. හොඳටම ගියර් නිකන් ඔහේ ගහගෙන ගියේ නෑ.
අපි පේස් දුන්නා අපි අපි ට්‍රයි කරපු දේවල් වැරදුනා අපේ ලයින් ඇන් ලෙන්ත් වැරදුනා ඉතින් අරයා සෙට් වුණාට පස්සේ ආ විකට් ගත ඇරියෙත් නැහැ මොකද යා හරි ඔන්න ඕක තමයි සනත ඔන්න ඔතන ඔතන තමයි කේස් එක ප්ලෑන් A නෙමේ ප්‍රශ්නේ B C D ඒ B C D එන්නේ ග්‍රවුන්ඩ් එකේ ඒක එක්ස්පීරියන්ස් ද මොකක්ද හරි අපි අපි කතා අපි කතා කරමු අපි කතා කරමු රසල් අපි කෙටි විරාමයකට යන්නට ඕනේ ඉතින් ඒක ඒ ඉස්සලා මතක් කරන්න ඕනේ ඔබ දන්නවා අපි මේ දරාස් වලින් ප්‍රශ්නයක් අහනවා උන් ඔබට රුපියල් 10000ක් දෙන්නන්නට පුළුවන් මේ ඒ ප්‍රශ්නේ අහලා හරි උත්තරේ දුන්නොත් ඉතින් ඇත්තටම ඒ දිනුම් කරුවන්ගේ නම් විශේෂයෙන්ම ජයග්‍රහකයන්ගේ නම් ඔබට තිරේ බලන්නටත් පුළුවන් ඉතින් මේ වෙලාවේ අපි කෙටි විරාමයකට යන්න එපා කොහෙවත් ඔබට පේනවා මේ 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 සාකච්ඡාව කොතරම් වැදගත් ස්ථානයකටද ඇවිල්ලා තියෙන්නේ කියලා The non-stop data you want for Facebook, YouTube and WhatsApp for just 339 rupees. SRT Mobitel Triple Bunny. SRT Mobitel, the connection. Join us for an adventure and get ready for the biggest sale of the year. The magical world of Daraz. We'll have your favorite electronics and everything you love. This year we have the biggest discounts and amazing deals. Don't miss out on 11/11 with Daraz. Let the adventure begin. දෙකෙන් දෙන්න නම් දෙකෙන් ගන්න ඕන. ඕනම සල්ලි හදිසියකට සිලාන් පර්සනල් ලෝන් තින දෙකෙන් රෙඩි. සිලාන් පර්සනල් ලෝන් කිව්ව වගේම වැඩ. සිලාන් බැංකුව සුහද හදක් ඇති දේශීය බැංකුව. එන්න විචිත්‍ර වෙන්න ලං ලං වෙන්න තව රස විඳ විඳ ජීවිත ෆන් රස. එන්න විචිත්‍ර වෙන්න ලං ලං වෙන්න තව රස විඳ විඳ තම දැක්කේ නැද්ද 11/11 sale එක මොනවද මේ කරන්නේ discount හරි සරුයිනේ sale එකට set වෙන්න Daraz login වෙන්න දැන් SLT Mobitel presents chilling with Russell World Cup විශේෂාංගයත් සමගයි ඔබ එක්විසිරින් World Cup special එකත් සමග අපි කතා කරේ ශ්‍රී ලංකාවත් එංගලන්තයත් අතර තරගය සම්බන්ධයෙන් අපි නොඑක අදහස් ප්‍රකාශ කරා සනත් ජයසූරිය වගේම රසල් ආනල්ඩුත් අපි දැන් කතා කරමුද ශ්‍රී ලංකා කණ්ඩායමේ සුබදායි පැත්තෙම මොකද හේතුව එංගලන්ත කණ්ඩායම තරගයේ පරාදයි ශ්‍රී ලංකා කණ්ඩායමට අවසාන හතරට එන්නට බැහැ නමුත් කණ්ඩායමක් හැටියට හිටපු තැන ඉඳලා දැන් ඉන්න තැන මේ මේ ගමන ගැන අපි පොඩ්ඩක් කතා කරමු. අත් මම ඉස්සලාම ආසයි සනත්ගෙන් අහන්නේ කොහොමද ඔය දකින්නේ? මොකද අපි යනකොට අපි ගියේ ක්වොලිෆයිං රවුන්ඩ් එකට. සමහරු බලාපොරොත්තු වෙන්නේ නැහැ ඇත්තටම සුදුසුකම් ලබයි කියලා. එතන හොඳට ක්‍රීඩා කරලා ඊළඟට යම් ප්‍රමාණයකින් අවසාන වටේත් හොඳින් ක්‍රීඩා කරා බංග්ලාදේශය පරාජය කරා මම හිතන විදියට අනිවාර්යෙන්ම අපි කවුරුත් පිළිගන්නවා දකුණු අප්‍රිකානු කණ්ඩායම තරගයේ දිනන්න තිබ්බා එංගලන්ත තරගයක් දිනන්න තිබුණා. ඉතින් මේ වගේ දේවල් දිහා බලනකොට සනත් වෙලා අරගෙන පොඩ්ඩක් කියන්න මේ ඔයා හිතන්නේ මොකද්ද සුබදායි තත්ත්වය? අනික එක තව එකක් මතක් කරන්න වනිදු හසරංග ලෝකේ නම්බර් 1 T20 පන්දුවන්. රෂන් අය තරගාවලට යනකොට ඇත්තටම පොඩි පොඩි කුතුහලයක් තිබුණේ ශ්‍රී ලංකාවේ ඉන්න ප්‍රේක්ෂකයන්ට. මොකද අපි අර ක්වොලිෆයි රවුන්ඩ් එකට ඊදැන ඔයාම කිව්වේ ක්වොලිෆයිං ටීම් වලට ගහන්න එක තමයි අමාරුයි මොකද අපි දන්නේ නැති කණ්ඩායම්නේ මේවා ඒ ප්‍රෙෂර් එක වැඩි ඇත්තටම ඔය සංචාරි ඉවරලාම අහන්නකෝ මේ ප්ලේස් වල තිබිච්ච ප්‍රෙෂර් එක තියෙන නැති සෑහෙන ප්‍රෙෂර් එකක් තියෙන නැති මොකද හේතුව මානසිකවත් මේ කණ්ඩායම් නොදන්න හින්දා අනිත් එක මේ සංචාරයේ ක්වොලිෆයි වුණාට පස්සේ අපි බංග්ලාදේශ තරගය ජයග්‍රහණය කරා මොකද ඒක ඇත්තටම මම ඒකත් පොඩි ඩවුට් එකක් තිබුණා මොකද සාමාන්‍ය 171 172 කියන්නේ හොඳ ටෝටල් එක. ඉතින් මේ මේ සංචාරයේ හොඳම දේ වෙච්ච එක තමයි මේ ලෝක කුසලානේ චරිත් අසලංක හොඳට ක්‍රීඩා කරා. එයා ලකුණු අතරට ආවා. හැබැයි මට නම් ක්‍රීඩකයෙක් හැටියට තව එයාට ඒ ගහපු 20-30ව කන්වර්ට් කරන්න ඕනේ 60-70වට තමයි. මොකද එයාගෙන් එක බලාපොරොත්තු වෙන මොකද රන්ස් ගන්න වෙලාවේ ඒක කරන්න ඕනේ. දැන් ඒක අපරාධ. ඒක හැමතිස්සෙම 20 30ක් ඉක්මනට ගහනවා කියන්නේ හැම මැච් එකෙම 20ක් ගහනෝනේ ප්‍රශන්නයි. මේ මේ බෝල 7න් 8න් චරිත අසලංග 20ක් ගහනෝනේ. ඔව්. ඉතින් ඒක ඒක ලේසි නෑනේ. අනිත් කට්ටිය පේනෝනේ ගහන දඟලන දැඟලිල්ල. ඉතින් ඒ වගේ හොඳ දේවල් තිබ්බා. බානුක පොඩක් එක දිගට නැතුණත් ලකුණු අතරට ආව ටිකක්. ඉතින් පැතුම්
පැතුම් නිස්සංක හොඳටම ක්‍රීඩා කරා. ඉතින් අර අපට මැචස් වල මේ බැටින් ලයින් අප් එකේ එක එක්කෙනා එක එක තැන්වලදී ඒ කණ්ඩායමෙන් පෙනී හිටියා. මොකද ඒකනේ අපි බලාපොරොත්තු වුණේ. ඉතින් ඒක ඇත්තටම හොඳ දෙයක්. ඉතින් ඕල් රවුන්ඩර් කෙනෙක් හැටියට වනිදු හසරංග විශේෂයෙන් කියන්න ඕනේ එයා ගැන ලොකු බලාපොරොත්තුවක් ලංකාවේ ප්‍රේක්ෂකයෝ තියෙන කෙනෙක්. ඉතින් ඒක එයා ඒ විදිහටම එයාගේ මහන්සියේ ප්‍රතිඵල එයා ඒ කණ්ඩායම වෙනුවෙන් කරා. හොඳටම පන්දු යවුවා, පිටිකරුවේ කැරියර් කරන්න පුළුවන් දේ කරා. ඉතින් එයා නම්බර් 1ේම පන්දු යවන උනා විස්සේ විස්සේ තරඟවල. ඉතින් හොඳ දේවල් ගොඩක් දැක්කා. ඒ වගේම අඩුපාඩුත් තියෙනවා. අවිෂ්ක ෆර්නෑන්ඩෝ, කුසල් ජනිත් පෙරේරා ලකුණු අතර නැති එක මම හිතන්නේ ලොකු පාඩුවක්. දසුන් චානක ලකුණු අතර ඒ තරම් නැහැ. නායකයෙක් හැටියට එයා තව පොඩ්ඩක් මම හිතන්නේ මැචුව වෙන්න ඕනේ, තීරණ තීන්දුව ගන්න ඕනේ. බය වෙන්න නරකයි. මම හැමතිස්සෙම කියනවා වගේ අර කැල්කියුලේටර් රිස්ක් එක යා ගන්න ඕනේ. ඉතින් ඒ දේවල් ගත්තොත් දිග ගමනක් යන්න පුළුවන්. මොකද මේක අපි මේ පොඩි කාලයකට නෙවෙයි මේ කණ්ඩායම මේ දීර්ඝ ගමනකට තෝරපු කණ්ඩායමක්නේ. ඉතින් මම හිතනවා හොඳ දේවල් ගොඩාක් තිබුණා. ඉතින් අර අඩුපාඩුකම් තිබුණා, අර හොඳ ප්ලේයර්ස්ලා දෙන්න තුන් දෙනෙක් ලකුණු අතර නැති එක ඉතින් ලොකු පාඩුවක්. අර ඒක අර ළඟට ඇවිල්ලා අපිට ෆිනිෂ් කරගන්න බෑ. අර ඒක ඒක තමයි එන්න ඕනේ. ඉතින් ෆාස්ට් බෝලර්ස් ලගේ දුෂ්මන්ත සමීර කියන බෝල ගොඩාක් ඉම්ප්‍රූව් වෙච්ච බෝල කෙනෙක්. ඉතින් එයාගෙන් ඉගෙන ගන්න පුළුවන් ඔය ලහිරුලාට එහෙම ගොඩාක් ඉගෙන ගන්න දේවල් තියෙනවා. චාමික එයාගේ බොඩි ලැන්ග්වේජ් එක එයාට ඕන හොඳට කරන්න. ඉතින් ඒ වගේ අපි දැක්කා. ඉතින් අර හොඳ දේවල් ගොඩක් තිබුණා. හැබැයි ඒ වගේම සමහරක් තැන්වලදී අපිට අර කණ්ඩායම තෝරද්දි ඒ කණ්ඩායම දිහා බලලා අපි කණ්ඩායම තෝරන, මොකද අපේ ළඟ ඕන ජාතිය කට්ටිය හිටියා. නොහිටියා නෙවෙයි, ඒ කියන්නේ ස්පින් ඕන නම් ස්පින් හිටියා, ෆාස්ට් බෝලින් ඕන ෆාස්ට් බෝලර්ස් හිටියා, බැට් ඒ හැම දෙයක්ම තිබුණා. ඉතින් අර ඒවා අපි අර තෝරා බේරා ගැනීම ගැන මම පොඩ්ඩක් මුලින් කතා කරා. මුලින්දම්ම ඔස්ට්‍රේලියා මැච් එක ගහන්න ඉස්සෙල්ලා දවසේ ඉඳන්ම, මොකද ඒක අපි ඒගොල්ලොන්ගේ ශක්තියට අපි අපේ ස්ට්‍රෙන්ත් එකට අපි ගහන්න ඕනේ නැහැ කියන එක. ඉතින් ඒ අරෙන්න මම හිතනවා මේ තරඟාවලිය පුරාම ප්‍රේක්ෂකයෝ අපි බලාපොරොත්තු වුණා සෙමිෆයිනල් එකකට. මේක නැති වුණත් මම හිතනවා මේ හිටියට වැඩිය හොඳ තැනක කණ්ඩායම තියෙනවා. ආනි, ඔයාගෙන් ඇහුවොත් දැන් එක මේ මේ ඩිස්කෂන් පොයින්ට් එකක් තමයි අවිෂ්ක ෆර්නෑන්ඩෝ ඇට් නම්බර් 4. දැන් අවිෂ්ක ෆර්නෑන්ඩෝ ඉස්සල්ලාම ගොඩක් සක්සස්ෆුල් වුණානේ නම්බර් 4. ඊට පස්සේ මේ ෆයිනල් රවුන්ඩ් එක 12 ටීම් රවුන්ඩ් එකට ආවහම අවිෂ්ක අන්ෆෝර්චුනේට්ලි රන්ස් ගැහුවේ නැහැ. හරි, ඉතින් කුසල් කියන ප්ලේයර් මම හිතන්නේ ෆේල් වුණත් එයා ප්‍රෙෂර්ස් වැඩි ටීම් එකට. ඉතින් ඒ වගේ ප්ලේ කෙනෙක් එක්ක අපි තව ටිකක් කියන්න ඕන. නමුත් අවිෂ්කගේ නම්බර් 4 පොසිෂන් එක ගැන වාට මොකුත් අයිඩියාස් තියෙනවද? ඒ පටන් ගද්දි හොඳට ගියා රොෂනයි. ඒ පොසිෂන් එක තමයි එයා එතන සෙල්ලම් කරපු විදිය අපි රිසල්ට්ස් වලට ගොඩක් බලපෑවා. හැබැයි යන්න යන්න ඒක වුණේ නැහැ. දැන් අවිෂ්කගේ දැන් හිතන්න දෙයක් තියෙනවා. එයා එයා රන්ස් හොඳටම ගියා. මම එතන තමයි මොකද්ද ගාපු මම එතන තමයි එන්න හදන්නේ ක්වොලිෆයර් රවුන්ඩ්ස් සනත. මම එතන තමයි එන්න හදන්නේ. ඕකේ, දැන් අපි පොඩ්ඩක් අමතක කරන්න ඇති. අපි හොඳටම සෙල්ලම් කරේ අර ප්‍රැක්ටිස් මැචස් වල අවිෂ්කර රන්ස් ගැව්වා එතන. ඊට පස්සේ ක්වොලිෆයර්ස් පළවෙනි එකේ දෙකේ ගැහුවා. ඔපොසිෂන් එකට අපිට රිටර්න් එකට ගහන්න ඒගොල්ලෝ ගාව තිබ්බ ඔප්ෂන්ස් මොනවාද? දැන් අපේ බෝලිං එක බැලුවත් අපි හොඳටම දැම්මා. නියමයි, අපි හොඳම බෝලිං ඇටැක් එක වගේ පේනුනේ. හැබැයි අපි ඔපොසිෂන් එක ගැන හිතුවද කවුද අපි සෙල්ලම් කරේ? අපි පොඩ්ඩක් ඉස්සරහට ගියා වැඩිද? ඒක තමයි. ඉතින් ඒක අපි යන්න යන්න අපි ඉගෙන ගනි. ඒක තමයි ලොකුම දේ. ඕස්ට්‍රේලියා, ඉංග්ලන්ඩ්, සවුත් ආෆ්‍රිකා ඒ වගේ ටීම්ස් එක සෙල්ලම් කරන්න ආවම ඒගොල්ලෝ අපිට ඉස්සරලා මොනා හරි අපිට පංච එකක් දෙන්න හදනවා. ඉතින් අපි ඒකට ගේම ගහන්න ඕන. එක්ක ප්‍රෙෂර් ඇබ්සෝබ් කරලා බට්ල කරා වගේ ආයෙ දෙන්න ඕන. දැන් තාම අපි ඒ තත්ත්වේ නැහැ. හැබැයි සනත් අයියා කිව්වා වගේ මේ ටීම් එක හරි එක්සයිටින්. දැන් ටෝර්නමන්ට් එකට එද්දී අපි දැනන් හිටියේ ක්වොලිෆයර්ස් ප්‍රෙෂර් කියලා. එතන පැන ගන්න අපි හොඳ කොමරි අර ප්‍රෙෂර් එක හැන්ඩල් කරලා පැන ගත්ත ගමන් හොඳ ක්‍රිකට් එකක් ගහයි. මේ බී විල් බීට්
අබිග ටීම් ඒ වගේ දෙයක් උනේ නැහැ බංග්ලාදේශට අපි ගැහුවා හැබැයි අපි ගෙදර එන්නේ හොඳ ටීම් එකක් කියලා එක්සයිටින් කියලා මෙතන මාත් එක්ක ඉන්න අනිත් එක්ස්ප්ලේයර්ස්ලා වෙන ටීම් වල කට්ටිය ඔය මහවුන් ඔක්කොම ඒගොල්ලෝ එන්ජොයි කර අපේ ටීම් එක ගහනවා බලන්න අපි පරදින් නැති අපේ ෂෝට් කමින්ස් තියෙන් නැති හැබැයි හොඳ බස් එකක් තියෙනවා හොඳ දේවල් කතා වෙන්නේ මේ මේ උඹලා මේ මේ හිටියොත් තව අවුරුද්දකින් හොඳ වෙයි ඔන්න ඕකමයි එන්නේ ඉතින් අර ලොง ටර්ම් ප්ලෑන් එක තමයි වටින්නේ අපි වර්ල්ඩ් කප් එකට එන්ඩි ඉස්සරලා ටීම් එකක් අපි ලියන්න ගිය ත්‍රෂණ වා නම් 11ක් ලියන්න කිව්වොත් සනත් අය ලියන්න කිව්වොත් මම ලියන්න කිව්වොත් ලිව්වොත් 11ක් ලියයි හැබැයි නම් 2 3ක් වෙන්නේ නැති අපි හැමෝම පික් කරන්නේ ඒගොල්ලෝ සර්ටන්ටිස් හැබැයි දැන් අපිට නම් 5ක් 6ක් තියෙනවා ඉතින් අපිට තව ඉස්සරහට අවිලා තියෙනවා ඒක වටේ ටීම් එක හදන්න ඉතින් මං හිතන්නේ පොඩ්ඩක් රියලිස්ටික් වෙලා අපි කාත් එකද සිල්ලම් කරේ මොනවාද කරේ දැන් අපිට මොනවාද කරන්න ඕන කියන එක ගැන හිතලා ගියා නම් මේ ටීම් එක හොඳ වෙයි අපිට එහෙම ලොකු වෙනස්කම් කරන්න ඕනේ නැහැ හොඳ දේවල් අපි ගොඩාක් දැක්කා අපි ක්‍රිකට් එක එන්ජොයි කරනවා ඇත්ත වශයෙන්ම අපි මෙතන පැරදිලා සෙමි ෆයිනල් නැති වුණත් ලංකාවේ කට්ටිය ගොඩක් සතුටින් ඉන්නේ අපි උන් ගහනවා බල්ලා ඒකත් ඒකත් වටිනවා ඉතින් ඒකෙන් අපි යන්න ඕන ඉතින් මං හිතන්නේ අපි හොඳ තැනක ඉන්නේ එච්චරයි මට කියන්න තියෙන එක ගැන හොඳයි ඉතින් ඔක තමයි තත්වය අපි තවත් කෙටි විරාමයකට ආ යුතුයි රැඳී සිටින්න නමුත් යන්න කලින් මතක් කරන්න ඕනේ අපත් සමග සිටිනෝ සේලාන් බැංකුව ඉතින් සේලාන් බැංකුවෙන් අපට ලැබෙන දායකත්වයට ගොඩක් ස්තුතියි ඔව් අපි ගොඩක් ස්තුතිවන්ත වෙන්න ඕන ඒකම රොෂණය දැන් ගොඩක් ට්‍රැවල් උත් ඕවර්සීස් ට්‍රැවල් එහෙම ඊස් වෙනවා Students loans ලේසියෙන්ම දැන් සෙලාන් එකෙන් ගන්න පුළුවන්. ඒ ගත්ත කියන්නේ education තමයි අපේ අනාගතේ අත්‍යවශ්‍ය දේ. education වලින් අපේ lifestyle එකයි අපේ වටේ ඉන්න කට්ටියගේ අපේ ලෝකේ හොඳ තැනකට ගෙනියන්න පුළුවන්. ඉතින් ඒකට උදව් වෙන්න සෙලාන් බැංක් එකෙන් student loans දෙනවා මේ වෙලාවේ education වලට. රසල බිල්ලුවද ලෝන් එකක්? AI holdings අපි ඒක බිල්ලුවද ලෝන් එකක්? ආ බගත්තේ නැද්ද ලෝන් එක? මම ඕ ලෙවල් උත් ෆේල්. ඈ මං දැම්මනා කරන්න. ඕවා කියන්න එපා. ඕවා කියන්න එපා. මොකද්ද? ඕ ලෙවල් ෆේල් නෑ. ෆේල් කියලා කියනකොට අපි දන්න දවල ඔමෙ ඕවා රහස්. අපි අතට තියාගන්න උන රහස්. ඕ කියන්න එපා. ඕවා කියනවා පාස් නේ. ෆේල් නෑ ෆේල්. ෆේල් නෑ මැත්ස් වලට D එකක් තියෙනවා. වෙස්ටර්න් මියුසික් වලට F එකක් තියෙනවා. ඒක තමයි මං ඕ ලෙවල් ෆේල් කියලා කියන්නේ F එකක් තියෙනවා. ඕකේ රයිට් රයිට්. වෙස්ටර්න් මියුසික් නෝනේ ෆේල්. AI AI හෝල්ඩින්ග්ස් ගැන කියන්න ඕන රොෂනා මේ වෙලාවේ এডুকেෂන් ගැන කතා කරද්දී. ඔව්. ඊගලංගාව ඔපචුනිටීස් තියෙනවා ස්ටුඩන්ට්ස් ලව පිටරට යවන්න ඕස්ට්‍රේලියාව වලට යවන්න කැනඩා වෙනස් වෙනස් කෝසස් ගොඩාක් තියෙනවා. ඉතින් ඔන්න ඔප්ෂන්ස්. හිතන්න අනාගතය ගැන හිතන්න මේව හොඳ දේවල්. හැබැයි වෙස්ටර්න් මියුසික් වලට එෆ් හම්බුණා කියලා කලබල වෙන්න එපා. සිඩ්නි වලට නම් යන්න එපා. මේ අකා ඉන්නව එතන. මුල්දී පාරේ යන්නවත් එපා. හරි හරි. හොඳයි අපි කෙටි විරාමයකට යාවි උත්තර ඇලිසිටින්න. The non-stop data you want for Facebook, YouTube and WhatsApp for just 339 rupees. SRT Mobitel Triple Buddy. SRT Mobitel. The connection. Mai banana swabhavik mihirai niyam lemon rasayai khage div pinavai Maliban lemon puff lemon puff Maliban lemon puff hamasitakma pipi de rasa lemon rasayai ජීවිතයම මිහිරයි මැලිපන් ලෙමන් පෆ් ලෙමන් පෆ් මැලිපන් ලෙමන් පෆ් මැලිපන් ලෙමන් පෆ් චිල් වෙන ලෙමන් එන්න විචිත්‍ර වෙන්න ලං ලං වෙන්න තව රස බින්ද බින්ද ජීවිත වන් රස එන්න විචිත්‍ර වෙන්න ලං ලං වෙන්න තව රස බින්ද බින්ද එන්න විචිත්‍ර වෙන්න රටකට වැදගත් ගමනකට අපිත් එක්ක එක්වන්න කතා කරන්න 011 4 507 555 පික්නි ඩ්‍රයිව් ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න දෙකෙන් දෙන්න නම් දෙකෙන් ගන්න ඕන ඕනම සල්ලි හදිසියකට සෙලාන් පර්සනල් ලෝන් තින දෙකෙන් රෙඩි සෙලාන් පර්සනල් ලෝන් කිව්වා වගේම වැඩ සෙලාන් බැංකුව සුහද හදක් ඇති දේශීය බැංකුව Got him! Clean ball!
නවතත් SLT Mobitel Presents Chilling with Russell World Cup Special සමගයි ඔබ එක්ව සිටින්නේ අපත් සමග රසල් ආනල් සහ සනත් ජයසූරිය එක්ව සිටිනෝ අද දවසේදී ශ්‍රී ලංකාවත් බටහිර ඉන්දිය කොදේව් කණ්ඩායමත් අතරයි ශ්‍රී ලංකා කණ්ඩායමේ අවසාන තරගයේ තිබෙන්නේ දැන් බටහිර ඉන්දිය කොදේව් කණ්ඩායමට තිබෙනවා අපි කියන අවුට්සයිඩ් චාන්ස් එකක් අන්තිම හතරට යන්න ඉතින් මේ තරගයේ දිනන්න ඕනේ නමුත් අපි ඉතිහාසය දිහා හැරලා බැලුවොත් විශේෂයෙන්ම ලෝක කුසලාන තරඟවලදී ශ්‍රී ලංකා කණ්ඩායම බටහිර ඉන්දිය කොදේව් කණ්ඩායමට වඩා හොඳින් තරඟ ක්‍රීඩා කළ ජයග්‍රහණය කළ තියෙනවා. ඒ වගේම වනිදු හසරංග කියන සාධකය බටහිර ඉන්දිය කොදේව් කණ්ඩායමට සෑහෙන අභියෝගයක් වෙලා තියෙනවා. ඉතින් මේවා අපි කල්පනා කරමින් ශ්‍රී ලංකා කණ්ඩායම මොකද්ද කළ යුත්තේ? කෙසේද මේ තරඟාවලිය අවසන් කළ යුත්තේ? අනිවාර්යයෙන්ම දිනිය යුතුයි. නමුත් දිනන්නට මොනවද කළ යුත්තේ? මේවා තමයි අපි සනත් සහ රසල් එක්ක කතා කරන්නට යන්නේ. ඉස්ලාම සනත් බටහිර ඉන්දිය කොදේව් කණ්ඩායම දිහා බලන් ඉස්සලා, තරඟ දිහා බලන් ඉස්සලා දැන් අපිට බෙන්ච් ස්ට්‍රෙන්ත් එකක් තියෙනවා. දිනේෂ් චන්දිමාල්, බිනුර, ධනංජය ඩි සිල්වා සහ අකිල ධනංජය. දැන් මේ හතර දෙනාගෙන් බිනුර විතරයි ශ්‍රී ලංකා කණ්ඩායම අවසාන 12 දී පාවිච්චි කරේ. ඉතින් සමහර විට අර අපි කියනවා අර ට්‍රයිඩන්ට් ටෙස්ටඩ් කොම්බිනේෂන් එකක් එක්ක ගිහිල්ලා තියෙනවා. දැන් ඒක හරිද ඒ ප්‍රෝච් එක? අපිට මේ ඔප්ෂන්ස් දිහා බලන්න තිබුණාද විශේෂයෙන්ම පොඩ්ඩක් ස්ට්‍රගල් කරනකොට? ඔයා මොකද හිතන්නේ? මම නම් පෞද්ගලිකව බලනවා. මොකද වැඩිපුර බැටින් ලයින් අප් එකත් එක්ක අපි වැඩි වෙනස් කරන්න නොකර, මොකද අපි ඔපොසිෂන් එකක් වුණාම ඉංග්ලන්ඩ්, ඕස්ට්‍රේලියා, සවුත් අප්‍රිකා මේ වගේ ටීම්ස් ගොඩක් පේස් එකට හොඳට ගහනෝනේ ෆාස්ට් බෝලර්ස්ට. එහෙම වුණාම අපිට ෆාස්ට් බෝලිං ඔප්ෂන් එක නැතුව නෙවෙයි ටීම් එකේ තියාගෙන අපි ස්පින් ඔප්ෂන් එකත් පොඩ්ඩක් ස්ට්‍රෙන්ත් කරගන්න. මොකද ඒක කෝකටත් හොඳයි. මොකද දැන් අපට ස්පින් ඔප්ෂන් එකක් තිබුණ ඇත්තරම චරිත් අසලංක මේ මැචස් ටිකේම චරිත් අසලංක ඕවර්ස් කීයද බෝල් කරන්නේ නැති? හරිම අඩුයි. ඕවර් දෙක තුනක්වත් දාලා නැති වෙලාවත් දාලා නැහැ. ඉතින් එයා මං හිතනවා ප්‍රැක්ටිස් වල බෝල් කරලා ඉන්නේ නැති. එයා දන්නේ ඉතින් අර ඒ වගේ අර අපරාධින් ඒ වගේ තැන් තිබුවා. නැත්තම් අපි ස්පෙෂලිස්ට් ස්පින්නර් කෙනෙක් ගහන්න පුළුවන් අවස්ථාවක් තිබ්බා. ඉතින් ඒ බෙන්ච් එකේ ඒක යූස් කරනවා. මොකද ගොඩක් චේන්ජස් කරන්න බෑ මේ මේ වර්ල්ඩ් කප් එකට ගිහිල්ලා 11ක් හදලි වෙරලා අපි බලන්නේ එක්කෙනෙක් හැමතිස්සේ මෙහාට මෙහාට කරගන්න පුළුවන්. අපි ඒකවත් කරේ නැහැ. මේක තමයි මට තියෙන්නේ පොඩි මේකක්. ඉතින් අර හැමතිස්සේ මිතුවා පේස් එක 145 උඩින් දානවා ඒක හොඳයි කියලා. අර ඒ එහෙම කියලා මේ වගේ හොඳ ටීම්ස් එක්ක යන්න අමාරුයි. අපි ක්වොලිෆයි රවුන්ඩ් එකේ අපි පෙන්නුවා. ඔව්. පේස් ඇන් බවුන්ස් දීලා පෙන්නුවා. ඔව්. ඒක ඇවිල්ලා ඒක අපේ ස්ට්‍රෙන්ත් එක ඒක අපි දන්නේ නැති ටීම්ස් වලට දුන්නා. ඔව්. අනික ඒගොල්ලන්ටත් ඒක පුරුදු නැහැ නේද? ඒගොල්ලන්ට පුරුදු නැහැ. හැබැයි මෙතෙන්ට එනකොට අපි ටග් ගාලා ඒක ස්විච් කරලා අපි අපේ ස්ට්‍රෙන්ත් එක ගහන්න ඕන. අපි අපේ ස්පින් එකෙන් තද කරලා එක දීලා අපි එහෙමනේ මැච් දිනන්නේ. අපේ වැඩේ අපි එක පැත්තකින් හැමතිස්සෙම ස්පින් එක තමයි අපේ ස්ට්‍රෙන්ත් එක. අපි තද කරනවා රන්ස් නොදී, හතර නොදී තද කරලා අර රික්වයර්ඩ් රේට් එක පල්ලයට දාලා මොකක් හරි මිස්ටේක් එකක් කරලා අපි විකට්ස් ගන්නවා. එහෙම තමයි අපේ එක. ඉතින් අර අපේ බෙන්ච් එකේ හිටිය එක්ස්පීරියන්ස් තියෙන ස්පින් එකක් හැබැයි ඉතින් යූස් වුණා. ඉතින් ඒකට මොකක් හරි රීසන්ස් ඇති ඇයිද? ඉතින් ඒ අරින නම් ඉතින් වෙන ලොකු දේවල් පෙනුන්නේ නැහැ. රයිට්. ආනි ඔයා හිතනවද අපේ බෙන්ච් ස්ට්‍රෙන්ත් එක හරි කියලා? අපිට ලෙෆ්ට් ආම් ස්පිනර් කෙනෙක්ගේ අඩුව තිබුණාද මේ වර්ල්ඩ් කප් එකේ? තිබෙන්න තිබුණාද ලෙෆ්ට් ආම් ස්පිනර් කෙනෙක්? අපිට 15 දෙනයිනේ රොෂන් අය ගෙනියන්න පුළුවන්. ඉතින් අපි ගෙනියන්නේ පුළුවන් තරම් බේසස් කව කරගෙන අපිට වැඩේ කරගෙන යන්න පුළුවන් විදියට. දැන් බෙන්ච් එක බැලුවොත් අපිට එතන බැට්ස්මන්ලා දෙන්නෙක් ඉන්නවා. චන්දිමාල් ඉන්නේ රිසර්ව් විකට් කීපර්. එයා ඒක කවර් කරනවා. අකිල ධනංජය එක්ස්ට්‍රා ස්පිනර්. බිනුර එක්ස්ට්‍රා සීම. අනිත් එක්කෙනා ධනංජය ඩි සිල්වා. ඉතින් කාවද අපි එළියේ තියන්නේ? නෑ නෑ ඒක හරි. That's a good question. කාවද එළියේ තියෙන එකයි ප්‍රශ්නේ. ඒ වගේ ඔව්. ඉතින් ඒක touch and go එකක්. අපිට කොහොමද අපි දාගන්නේ කියන එක අපේ bases cover කරගන්න. කාවද අපි එළියේ තියනනම් ඒ වගේ ප්‍රශ්න එනවා. දැන් අපේ කාලේ දැන් සනත් අය බැලුවොත් අපිට සෑහෙන්න options තිබ්බා. මොනවා වුණත් බාග කෑලි ගොඩක් හිටියා සනත් අයියා. දැන් ඔයා opening batsman වුණාට ඔයා front line bowler. ඉතින් අපිට අර පැත්තෙන් බැලන්ස් එකෙන් තව තැනක් ඇරෙනවා. මෙයා වමතා. අපිට වෙන එකක ඕනේ නැහැ. ඔව් ඔස් 10 දානවා නේද? ඒ වගේ දේවල් තියෙනවා. ඔව්. ඔව්. ඉතින් ඊට පස්සේ මැදින් බාග කෑලි දානවා නම් ඔන්න ඩිල්ෂාන් හිටියා. මෙයා හිටියා අරවින්ද අයියා කාලෙකට. ඉතින් රසලානල් හිටියා කියලා කිව්වේ නැත්තේ? මහල හොඳ කැපෙන විකට් එක මහලක් දෙක තුනක් දාලා ආය හරි දවස් තිබ්බා. ඔව් ඔව්.
ඉතින් ඒ ඒ වගේ ඉන්නකොට බැලන්ස් එක අනිත් බැලන්සර්ස් උයි ඔප්ෂන්ස් ගේන්න ගොඩක් ලේසි. දැන් ඒක තමයි අපිට ඔය සීමින් ඕල් රවුන්ඩර්ස්ලා ඔය තිසර හරි ඇන්ජලෝ මැතිව්ස් ටොප් එකේ ඉන්නවා කියන්නේ අපේ බැලන්ස් එකට මාරයි. අපිට වෙන තැනකින් ඇරෙනවා වෙන ඕන කෙනෙක් දාගන්න. ඉතින් මම ඒකයි කියන්නේ රස ලැබෙනසෙම චරිත්ස් ලබලාදී. චරිත් අසලංක වගේ කෙනෙක් බෝල් කරලා එයාව තියාගන්න ඕනේ ඕ ස්පින් එක හදිසි ලෑස්ති කරලා තියාගන්න. වැඩේ ඇරෙයිද ඊට පස්සේ මම හොඳට දාන්න ගත්තොත් අපිට තව ඔප්ෂන් එකක් හදා ගන්න පුළුවන්. ඉතින් දැන් මේ 15 බැලුවම අපි කවුද කාවද එළියේ තියන්නේ අර වමතගේ ඉන්න. අනේ එහෙම ප්‍රශ්නෙකුත් තියෙනවා රොෂන් අයියා. රයිට් දැන් අද ගේම් එක බැලුවොත් රසල් දැන් obviously අපිට ආරංචි මාර්ග කියන විදියට එක චේන්ජ් එකක් එයි කියලා කියනවනේ. ඒ කියන්නේ ලහිරු වෙනුට බිනුර most likely අර like for like change එකක් pace for pace. නමුත් ඊට අමතරව දැන් ඔයා ටීම් එකට ළඟින් ඉන්නවා ground conditions හොඳටම දන්නවා. ඉතින් ඒ වගේ scenario එක ඔයා තව changes යෝජනා කරනවද අද match එකට? අද match එකට අපි West Indies එක ගොඩක් දිනලා තියෙන්නේ නිකන් ගහලා නෙමෙයි. අපි කල්පනා කරලා හරි එක්කෙනාට හරි තැනට අපි ඇණි ගහන්න ඕන. මුන්ගේ ඔක්කොම ඉන්නේ මස් වැද්දෝ මරංකයි එක පාට. මුන් එකව දෙකව ලේසියෙන් ගාන්නේ. ඕවර් දැන් ඉංගලන්තකාරය ඕවර් 10ට 47 හිඳලා 160ක් ගැව්වා. මුන් ඕවර් 10ට 20 හිඳලා 180ක් ගහයි. ඒ ඒ ඒ වගේ බඩු ඉන්නේ මුන්ගේ මාර පොල්ලඩි දාන්න අමාරුයි. හැබැයි හැම එක්කගෙනාගෙම වීක්නසස් තියෙනවා. ඒවා කවර් කරන්න අපිට ඔප්ෂන්ස් තියෙනවා. ඉතින් අපේ ගේම් එක කපටි කමින් අපි අන්න ඕන මෙයාට මෙයා අරයට එයා මම එහෙම කියන්නේ ගේල් ඇවිල්ලා සනත් අය හෙමින් ඈත දාන එකට ගහන්න බෑ. වාසියා ඕක අපිට වාසියා හිටියේ අපි ගේල් එක ගහන කාලේ අපිත් එක ගහලම නැහැ ගේල් රන්ස්. වාසියා වල අර ඈතට දාලා ඩුග් ගල් එළියට යවනවා. ඊට කුලාහික කරා ඇන්ගල් එකෙන් වයිඩ් එක්ස්ට්‍රා පේස් නැති මූට ඇන්ගල් ළඟට දාද්දි තමයි මූ ගොඩක්ම හොඳ එක්කවර ලෙන්ත් එක. ඉතින් ඒ වගේ දෙයක් ගේල්ට කරන්න පුළුවන්. පොලාඩ්ටයි ඔන්රේ රසල්ටයි ඒගොල්ලන්ට එක්ස්ට්‍රා පේස් එක ඒගොල්ලෝ වීක්. කොටට දුන්නම බඩු. හැබැයි වෙන කොහේ දැම්මත් කකුල් දෙක මෙන් පලල් කරා වෙනවා. ඉතින් අපි ඒක යූස් කරන්න ඕන මේ වගේ ප්ලේයර්ස්ලා එක්ක. පූරන් මිඩල් ඕඩර් එක එවන් ලූයිස් ස්පිනර්ස්ලට ගහ ගන්න බෑ. මං හිතනවා අපි පොඩ්ඩක් කපටි වෙන්න ඕන ඒව ඇඩ්වාන්ටේජ් එක ගන්න. අපි ඒ ඇඩ්වාන්ටේජ් එක ගන්න හින්දා තමයි අරගෙන තියෙන හින්දා තමයි අපි මේගලංගව ඩොමිනේට් කරලා තියෙන්නේ. මේගල කොච්චර T20 වල චැම්පියන් ටීම් එක වුණාට ඉතින් නිකන් ගහන්න බෑ. අපි කපටි වෙලා එක්ස්පීරියන්ස් එකයි හැම වෙලේම හිත වැඩේ කරන්න ඕන. අපිට ඕවර් 20ම ප්ලෑන් කරගෙන යන්න බෑ. හරි මෙන්නම ආවා බොරෙන් ඔක්කොම ලෑස්තිලා ඉන්නවා. දැන් බින් රොඹ දාපා බදා නෑ අරු ගහන්නේ මූට දාමු. ඒ වගේ හැම වෙලේම හිත ගහන්න ඕන. එහෙම තමයි මුංග පල්ලයට දාන්න පුළුවන්. උන්ගේ ටීම් එක බැලුවොත් බෝලිං එක නම් හොඳ බෝලිං එකක් නෑ. නිකන් වැඩේ කරගෙන යන උන් ඉන්නේ. බැටින් එක පවර්ෆුල්. හැබැයි වීක්ලිංග්ස් තියෙනවා. අපි මේ වීක්ලිංග්ස් වලට අපි අනින්න ඕන. හොඳයි. අපි දැන් කෙටි විරාමයකට යන්න ඕනේ. ඉතින් කෙටි විරාමයකට යන්න ඉස්සෙල්ලා මේ අපි අහගමු විශේෂ ඉදිරිපත් කිරීමකට. SLT Mobitel 4G dala balanna Bravo ge bowling walata wada faster The non-stop data you want for Facebook, YouTube and WhatsApp for just 339 rupees. SRT Mobitel Triple Buddy. SRT Mobitel. The connection. ස්වාභාවික මිහිරයි නියම lemon රසයයි කාගේ දිව පිනවයි Melbourne lemon pop lemon pop Melbourne lemon pop හැම සිතක්ම පිපිදේ රස lemon රසයයි ජීවිතයම මිහිරයි Join us for an adventure and get ready for the biggest sale of the year. The magical world of Darrow's will have your favorite electronics and everything you love. This year, we have the biggest discounts and amazing deals. Don't miss out
on 1111 with Dallas. Let the adventure begin. They've done it! What a performance! දෙකෙන් දෙන්න නම් දෙකෙන් ගන්න ඕන. ඕනෙම සල්ලි හදිසියකට සිලාන් පර්සනල් ලෝන් තින දෙකෙන් රෙඩි. සිලාන් පර්සනල් ලෝන් කිව්වා වගේම වැඩ. සිලාන් බැංකුව සුහද හදක් ඇති දේශීය බැංකුව. සිලාන් ඔන්ලයින් බැංකින් ඇප් එක අද දාගන්න තියෙන විදිහට බිල් ගෙවන්න පුළුවන්. ෆයිනෑන්ෂල් ප්ලෑන් ගේම ගහන්න පුළුවන්. SLT Mobitel presents Chilling with Russell World Cup Special වැඩසටහනත් සමගයි ඔබ එක්ව සිටින්නේ මේ වෙලාව මතක් කරන්නට ඕනේ මේ SLT Mobitel ගේ සුවිශේෂත්වය ඕන් දැන් අපිට ආරංචි විදියට වනිදු හසරංග ඔවුන්ගේ brand ambassador හැටියට දැන් contract කරලා තියෙනවා ඉතින් ශ්‍රී ලංකා කණ්ඩායමේ දැවැන්ත තරුවක් වනිදු හසරංග සාමාන්‍යයෙන් SLT Mobitel cricket වලට ලොකු උදව්වක් කරනවා දැන් අපි දැවැන්ත තරු ගැන කතා කරද්දි තවත් තරුවක් ඉන්න අපිත් එක්ක ඔයත් SLT Mobitel වල brand ambassador කෙනෙක් නේද ප්‍රශ්නයක් අහනවා ඒකට ඩරාස් ක්විස් එකෙන් උත්තර දෙන්න ඩරාස් එකෙන් රුපියල් 10000ක තෑගි වවුචර් හරි දැන් අපි චිල් සෙග්මන්ට් එකට යන්න ඕන මැලිබන් ලෙමන් පෆ් චිල් සෙග්මන්ට් එකට අපි යන්න ඕන ඉතින් මේක චිලින් වෙන මොහොත රසල් දැන් ඔයා චිලින්නේ මේක චිලින් විත් රසල් දැන් මැලිබන් ලෙමන් පෆ් චිල් මොමන්ට් එක මොකද්ද රොෂාන් අය වානම් අපිට චිල් එකක් දෙන්නෙම නැහැ ඉතින් අපි ඔයාගේ ළඟ ආ හරි හරි මං කියන්නම් හරි මම කියන්නම් චිල් මොමන්ට් එක හරිද මම හරි එහෙනම් ඔයාගේ මැලිබන් ලෙමන් පෆ් චිල් මොමන්ට් එක කියන්න බලන්න ඉස්සල්ලා මේක අනිත් එක මේක ෆැමිලි ප්‍රෝග්‍රෑම් එකක් හරිද අනම්ම නම් කියන්න බෑ හරි පොඩි ළමයි තාන් ඉන්නවා මෙහෙමයි දැන් සනත්ලා වගේ අය ඉන්නකොට මම චිල් මොමන්ට් දෙන එක වැඩක් නැහැ නමුත් ඉතින් මේ ඔයා කියන හින්දා මම කියන්නම් හරිද මගේ චිල් මොමන්ට් එක තමයි 96 World Cup එක දිනීම ඒක තමයි මගේ ෆස්ට් මීඩියා ටුවර් එක සනත් ජයසූරිය අලුතාර්ණල වගේ අය ලාහෝ වල ගහලා ඒ දෙන්නා මේ මැච් එකේ නොගැහුවත් අපි මේ මැච් එක දිනීම තමයි ඒක තමයි මගේ ජීවිතයේ චිල් මොමන්ට් එක මට කවදාවත් අමතක වෙන්නේ නැති දෙයක් මගේ ෆස්ට්ම ඉන්ටර්නැෂනල් මීඩියා ටුවර් එක ශ්‍රී ලංකා වර්ල්ඩ් චැම්පියන්ස් හරිද ආ මං ඒක දැනන් හිටියේ නෑනේ රොෂාන අය ඔයා ඒකේ එක අර ලයනල් කොඩිය උස්සන් වටේ දිවේ මං බල්ලෝ කවුද පස්සේ ඉඳුවානි කියලා ඒ වාද රසල් ඒක රොෂාන අය මතකද ඔව් නැත්තම් මම කියන්නේ සනත් අය මතකද කව කරා 96 වල් කප් එක මගේ ෆස්ට් ෆෝලින් දිස්ටි එක පස්සෙන් දුවලා වැටුණා අකුල් පැටලිලා වැටුණා ඒ රොෂාන අයද මම ඒකට වැල්ලනේ හිටියේ දෙහිවල වැල්ලනේ ඔබ හිටියේ මීඩියා බොක්ස් අනේ ඔබ දෙහිවල වැල්ලේද හිටියේ වෙලාව ඔව් ඔව් දෙහිවල වැල්ලේ ජෙගයි අපි අර හොරම්පය ලින්ඩන් ඉන්නේ ලින්ඩ පිටු දෙනා එකට බැලුවේ මේ ලින්ඩා මීඩියා බොක්ස් එකේ ඉඳලා මේ ලයිනල් ගේ පස්සෙන් දුවන්න බෑ කියලා ඔයා දන්නවනේ හරිද නමුත් ඒ අපි දන්නේ නැහැ රොෂාන අය ඔයාගේ වැඩ හැබැයි ඇත්තටම මේ වැඩි මං කතා කරන්න යන්නේ නැහැ නමුත් ඒක හරිම ලොකු මොමන්ට් එකක් මොකද ඊට පස්සේ පාකිස්තාන් වල මිනිස්සු ශ්‍රී ලංකා ගැන කතා කරපු හැටිත් ලෝකයේ ආය කතා කරපු හැටිත් ඉතින් ඒක කවදාවත් අමතක නොවන මොමන්ට් එකක් එල එල නියමයි රොෂාන අය හරි දැන් මේ අපි වෙස්ට් ඉන්ඩීස් ගේම් එක ගැන බලමුකෝ දැන් මැලිබන් ලෙමන් පෆ් චිල් මොමන්ට් එක ඉවරයි සනත් දැන් අද මැච් එක ගැන මොකද හිතන්නේ දැන් රසල් කියනවා ඕවර්ස් පළවෙනි 10 20 තියලා 180ක් ගහන්න පුළුවන් ටීම් එකක් එතකොට ස්පින් එක ද අපේ ඔප්ෂන් එක දැන් රසල් දුන්න අයිඩියාස් ටිකක් එයාගේ තින්කින් හරි එක්ස්ට්‍රා පේස් වලට කොහොමද ගහන්නේ දෙන්නේ ස්පින් එක හරියට ගහන්නේ ඔන්න ඔයා චෑම්බර්නෝ සිලෙක්ටර්ස් ආයෙත් අපිට කියන්නේ මේකට කල්පනායෙන් සිලෙක්ට් කරන්න ඕනේ ඔව් ඒක තමයි ඉතින් ඔයාට පුළුවන් වැඩි කර එහෙම කියලා හරියන්නේ නැහැ මොකද දැන් පහුගිය තරඟ කීපෙදීම අපි ගහපු කණ්ඩායමත් බලලා මොකද මේක අබුඩාබි වල සෙල්ලම් කරන්න මේ මැච් එක නයිට් ගේම් එක ඒතකොට රෂානේ බලන්න ඕනේ විකට් එකේ කොහමද තනකොළ තියෙනවද කොහොමද රට පින්න ඉන්න පුළුවන් ඉතින් අපි
මෙතනින් කොහමත් එක්ක ෆාස්ට් බෝලර් කෙනෙක් එක්ක යනවද ඒ රයිට් ආම් ෆාස්ට් බෝලර් කෙනෙකුට ලෙෆ්ට් ආම් ෆාස්ට් බෝලර් ගේනවද නැත්නම් ඒ ඒ ඒ ඔප්ෂන් නැතුව අකිල දනංජය ගේනවද ඕක තමයි අපිට කතා කරන්න තියෙන්නේ ඉතින් මං හිතන්නේ එතන තෙන්ට ගිහිල්ලා මේ අය විකට් එකක් බලලා ඒ වගේ 12ක් විතර ටීම් එකක් අනවුන්ස් කරන් ගිහිල්ලා එතෙන්ද ඩිසයිඩ් කරොත් හොඳයි කියලා තමයි හිතන්නේ 12ක් හරි 13ක් හරි අයිඩියා එකක් තියාගෙන ගිහිල්ලා විකට් එකක් බල්ල ඩිසයිඩ් කරන එක හොඳ වෙයි මොකද එක පාර්ටම මේ මං හිතන්නේ 11ක් සිලෙක්ට් කරගන්න පුළුවන් වෙයි කියලාද ඔයා එක චේන්ජ් එකක්ද දෙකක් කරනවද එකක් තමයි එකක් තමයි ගොඩක් වෙලාවට බලන්නේ එක තමයි චේන්ජ් එක රස මොකද හිතන්නේ ඒකට රොෂන පොයින්ටර්ස් මට දැන් සනත අකිල දනංජය ගැන කිව්වමයි මට මතක් වුණේ වෙස්ට් ඉන්ඩීස් එක ගේම් එක ගහද්දි ගොඩක් වෙනස් කියලා ඔයාට මතක ඇති ළඟදී අකිල දනංජය වෙස්ට් ඉන්ඩීස් එක හැට්‍රික් එකක් ගත්තා ඔව් ඉවන් ලුයිස් පූරන් හිට්මා මේ ඔක්කොම ලෙෆ්ට් හෑන්ඩර්ස්ලා ඔව් ඊළඟ ඕවරේ මොනවද උනේ 6 නේ පොලාඩ් රයිට් හෑන්ඩර් ඉතින් ওই වගේ කේස් එකක් තියෙනවා මුන් එක දාලා බේරෙන්න බෑ කල්පනාවෙන් ගහන්න ඕන මං ඊයේ එහෙම අබුඩාබි හිටියා රොෂාන අය එරේදා මැච් ගැව්වේ පාකිස්තාන් නමීබියා මයි තන්නේ සෑහෙන ඩියු තිබ්බා අපි දැකලා නැහැ එච්චර ඩියු සාජවලවත් ඩුබායි වලවත් මේ ටිකේ දැන් පොඩක් කූල් වෙලා නොවෙම්බර් ඩිසెంబර් වෙනකොට කූල් වෙනවා හවස පෙරේදා තිබ්බා ඊයේ ඉන්දියා මැච් එකත් මං එහෙ හිටියේ ඊයේ ගොඩක් හුලං තිබ්බා ඩියු තිබුණ නැහැ ඉතින් අපි පොඩක් වෙදර් එකයි හුලං ඔක්කොම බලන්න ඕන හවස මොනවාද වෙන්නේ කියලා ඩිසයිඩ් කරන්න හැබැයි අර පාකිස්තාන් මැච් එක වගේ ඩියු තිබ්බා නම් ගොඩාක් අමාරුයි සෙකන්ඩ් බෝල් කරන්න ඔයාගේ ෂොට් ප්‍රොසෙස් එක මොකද්ද බේර ගන්න ඕන මගේ හිතේ නම් තියෙන්නේ අපි යන විදියට බලන්න ඕන අයිඩියා එකක් තියෙනවා අපේ ඔප්ෂන්ස් මොනවාද අපිට මොනවද කරන්න ඕන කියන එක අන්තිම මොහොතේ කන්ඩිෂන්ස් බලලා අපේ ප්ලෑන්ස් ෆයිනලයිස් කරන්න ඕන මෙතන ඉඳන් කියන්න අමාරුයි ඒක තමයි අපි ගොඩක් කියන්නේ මැනේජ්මන්ට් එක ටීම් එක ඇතුලේ වෙන දේවල් ඒගොල්ලෝ තමයි දන්නේ අර ෆයින පොයින්ට් එක ඉතින් කල්පනාවෙන් වැඩ කරන්න ඕන. ඒ වගේම තමයි මම මේ වෙලාවේ කියන්න ආසයි අපේ ජීවිත ගැනත් අපි කල්පනා වෙන්න ඕන. ප්‍රොටෙක්ෂන් එකක් තියෙන්න ඕන. සොෆ්ට් ලොජික් ලයිෆ් ගැන මෙන්ෂන් එකක් දෙන්න කැමතියි. ඒගොල්ලෝ අපේ චිලින් විත් රසල් එකේ පාර්ට්නර් කෙනෙක්. අපේ මෙසේජ් එක සපෝට් කරනවා. හැබැයි ඉන්ෂුරන්ස් ගැන විතරක් නෙමෙයි. ඒගොල්ලෝ ලංකාවට ගෙනියන මෙසේජ් එක හරි එක්සයිටින්. ඒගොල්ලන්ගේ ඇඩ් එක දැකලා තියෙනවද? ඒක ඇවිල්ලා පෞල් පිටින් අපි කොහොමද ක්‍රිකට් එන්ජොයි කරන්නේ කොහොමද ක්‍රිකට් සපෝට් කරන්නේ කියන එක. ඒක මම හිතන්නේ හොඳ මෙසේජ් එකක්. අපි සෙල්ලම් කරන කාලේට මගේ හිත යනවා. ඒ වගේ තමයි ඉස්සර තිබ්බේ ෆැමිලි එක වගේ අපි පෞලක් හැටියට තමයි හැම දෙයක්ම කරේ. පෞලක් කිව්වම ගෙදර පෞල විතරක් නෙමේ කමියුනිටි එකක් වෙන්න පුළුවන්. මම හිතන්නේ ඒක හොඳ මෙසේජ් එකක්. අපි සෙමි ෆයිනල් නැති වෙන්න පුළුවන්. හැබැයි අපේ ෆීලිංගස් ආයේ එලියට එනවා. emotions api enjoy karana i think eka godak honda message ekak and soft logic life ekata loku thank you ekak right russell good thinking namuth man den sanath gen ahanna one sri lanka batting order ekak gena den mama issallat ehwa avishka at number 4 perform karala na ne ilangata sanath den kusal diha baluwoth kusal ta udawwak ta sri lanka udawwak karanne ne digatama කොන්ෆිඩන්ස් අඩු වුණාම දිගටම ගැස්සීම තුලින් මොකද ඉතින් එයාට mentally පොඩ්ඩක් එයාට relax වෙන්න ඕනේ මොකද හැම match එකෙම දැන් එයා match එකෙන් match එකට under pressure හරි ඉතින් එයාව drop කරනවට වඩා එයාට පොඩි breathing space එකක් දෙන එක හොඳ නැද්ද මේ වෙලාවේ දිනේෂ් චන්දිමාල් වගේ කෙනෙක් ගේන එක මේ මම හිතන විදිය මම නම් දකින්නේ කුසලට එතනම ගහන්න දෙන්න ඕනේ මේකත් මොකද වෙනසක් කරන්න අරක අන්තිම match එකේ හරියා runs ගහුවොත් මේ match එක වෙනසක් කරන්න පුළුවන් ඉතින් අලුතෙන් ප්ලේ කෙනෙක් කෙනෙකුට යත් තින්නේ අන්ඩර් ප්‍රෙෂර්. ඉතින් ඕනක් ප්ලේ කෙනෙක් අන්ඩර් ප්‍රෙෂර් තමයි එන්නේ රොෂාන් එක කාටවත් ඇවිල්ලා නිකම් මේ ප්ලේට් එකට දීලා මෙහෙම දෙන්නේ නැහැ. කිසිම මැච් එකක් හම්බෙන්නේ නැහැ. ඉතින් ඒ හින්දා ලොකු වෙනස්කම් කරන එක මම හිතන්නේ මේ වෙලාවේ හොඳ වෙයි කියලා. බැටින් ඕඩර් එකෙත් දැන් ඉතින් ලොකු දේවල් කරන්න බෑ. අවිෂ්ක නම්බර් 4 එකේ රන්ස් ගෙවුවේ නැහැ කියලා. ඒ චේන්ජස් මොකුත් මං හිතන්නේ කරන්න කරයි කියලා මොකද දැන් මේගොල්ලෝ එක විදියකට සෙට් වෙලා ඉන්නේ ඒ බැටින් මොකද චරිත් අසලංක එහෙම එහාට මෙහාට කරන්න අරකයි රන්ස් ගන්න වෙලා දැන් එයා එතනම තියෙන්න ඕනේ ඒක හින්දා මේ අපි බලන්න ඕනේ දැන් මේ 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 සිස්ටම් එකෙන්ම මේ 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 ලයින් අප් එකෙන්ම කොහොමද යන්නේ කියන එක තමයි බලන්න ඕනේ ඉතින් මැනේජ්මන්ට් එක කෝච් බැටින් කෝච් මේ කට්ටියත් එක්ක කතා කරලා ඒ කට්ටිය කොන්ෆිඩන්ස් එකම තමයි හදන්න ඕනේ ඉතින්
ටෙක්නිකලි මේගොල්ලන්ගේ ප්‍රශ්නයක් නෑ. ඉතින් අර ෂොට් සිලෙක්ෂන් එක අප්සෙට් වෙන්නේ අන්ඩර් ප්‍රෙෂර් ඉන්නකොට තමයි ඉතින්. ඉතින් හරි ෂොට් සිලෙක්ෂන් එකක් තිබිලා මේ අයට හොඳ කොන්ෆිඩන්ස් එකක් දුන්නොත් ඔය පරණ මැච් එකක් දෙයක් බලලා ඔය දිනන මැච් එක ටිකක් බලලා පොඩ්ඩක් ඔළුව ටිකක් වෙනස් කරලා මොකක් කරේ ඇවිල්ලා ඉතින් ඇරලා ගහලා දාන්න ඕන එකපාරට බය නැතුව ගැහුවත් 15ක් 20ක් කුසල් ජනිත එකපාරටම ඊට පස්සේ ආ දන්නව මොකද්ද කරන්න ඕනේ කියන එක. ඔය දැන් ඔයා සාමාන්‍යයෙන් කතා කරනවා ටීම් එකක් එක්ක ගහද්දී බැට් එකකින් බෝලට අමතරව ඒගොල්ලන්ව ටැකල් කරන විදිය. ඔයා කතා කරන්නේ ඔයා කියවනේ එක එක ආයතන එක එක විදිහට ඔස්ට්‍රේලියාත් ගැන ඔයා කතා කරා. එතකොට එක එක ටීම්ස් ගැන. වෙස්ට් ඉන්ඩීස් එක මොන හරි තියනවද ඒ විදිහේ මොන හරි අවුට් මේ ක්‍රිකට් වලට එලියෙන් අප්‍රෝච් එකක් අපි මැච් එකක් ගහද්දී ටීම් එක හැටියට අපි කරන්නේ ඔව් ඔව් මැච් එක මම දකින්නේ වෙස්ට් ඉන්ඩීස් ටීම් එකත් එක්ක අපේ අප්‍රෝච් එක මම අපි ගහන්න ඕන අපේ මම හැමතිස්සෙම කියනවා වගේ අපේ බ්‍රෑන්ඩ් එකට තමයි ගහන්න ඕන හැබැයි වෙලා තියෙන්නේ වෙස්ට් ඉන්ඩීස් අර රසල් කිව්වා වගේ කොයි වෙලේ මොනව කරයිද දන්නේ හරි අන්ප්‍රෙඩිකටබල් ඒ හින්දා අර ලොකු පහර ගාන කට්ටියට පුළුවන් තරම් අපි කපටි වෙලා පොඩි පොඩි ස්මාර්ට් වෙලා දැන් ධනංජය අකිල ධනංජය හැට්‍රික් එකක් කරන් ඊට පස්සේ 6ව 6ක් ගෙවුවනේ අර ඒ වෙලේ දැනගන්න ඕනේ එකක් දීලා මාරු කරගන්නේ කොහොමද මෙයා මම කොහොමද මෙයාට එක දෙන්නේ අර ඒ වගේ පොඩි පොඩි දේවල් පොඩ්ඩක් අර මේ කට්ටියත් එක්ක දැනගන්න අර මේගොල්ලෝ අර සමහරක් වෙලාවට අර අර බෝල එන්නේ නැතිකොට අර මගට වැටෙනකොට අර අරසල් කිව්වා වගේ මේගොල්ලන්ට හොඳට බෝල එන්න ඕනේ හොඳට ගහන්න පාරවල් ඉතින් ඒ වගේ වේරියේෂන් ටිකක් කරන්න ඕනේ මේගොල්ලොත් එක්ක ඉතින් මම හිතන්නේ පහුගිය කාලේ අපි ගොඩක් වෙස්ට් ඉන්ඩීස් එක ගහලා තියෙනවා ඉතින් මම හිතන්නේ ප්ලෑන් එකක් අපේ ඔය ඇනලයිස් කරන එක්කෙනා ගොඩක් ඇනලයිස් කරලා දීලා ඇති වීඩියෝ ෆුටේජස් අපිට බලන්න ඉතින් ඒවා බැලුවම මම හිතන්නේ ගොඩක් තේරෙයි ඉතින් එකම දේ බලන්න ඕනේ මේ පින්න තමයි රසල් කිව්වා වගේ රැට හුලඟ තිබුණොත් පින්න නැහැ ඒ හොඳට රස්නේ තියෙනවා කියලා තේරුණොත් පින්න පින්න එනවා ඕක තමයි තියෙන්නේ ඉතින් ආනි ඔයා මොකුත් ඇඩ් කරන්න කැමතිද ඒකට ඔයාගේ තින්කින් එහෙම අලුත් දෙයක් කියලා නෑ ඔය පාරෙන් තමයි යන්න ඕන ටීම් එක පැත්තෙන් කිව්වම අපි ගොඩක් අරක කරන්න ඕන මේක කරන්න ඕන කියනවා හැබැයි අපි හෙමින් ඩෙවලොප් වෙන ටීම් එකක් ඉතින් තවත් අපි patient වෙන්න ඕන because ඉස්සෙල්ලා ඒගොල්ලන්ගේ ගේම් ප්ලෑන් එක රෝල්ස් හරියට කරන්න ගත්තම තමයි ඊට පස්සේ adjustments එන්නේ ඉතින් අපිත් ඒක බලාපොරොත්තු වෙන එක පොඩ්ඩක් කල්පනාවෙන් ඉන්න ඕන වැඩිපුර බලාපොරොත්තු වෙන්නේ නැති වෙන්න. ඕක ඒක තමයි අපි කියන්නේ තව අවුරුද්දකින් වගේ මේ කට්ටියකට හිටියොත් හොඳ ටීම් එකක් වෙයි කියන එක. අපි හැම වෙලේම අපි මොනවා හිතුවත් ඒක හිතේ තියාගෙන අර ඉම්ප්‍රූව්මන්ට් එක දකිනවා නම් මම හිතන්නේ අපි ඒක තමයි ටීම් එකකින් ඉල්ලන්න පුළුවන් කියන එක. ඒ කැරෙන්න කිසි දෙයක් නැහැ. ඒ වගේම ඉන්ඩිවිජුවල් ප්ලේයර්ස් ලා වුණත් ඒගලන්ගේ ස්ටයිල් එකට ඩෙවලොප් වෙන්න දෙන්න ඕන. දැන් චරිත් අසලංක මං හිතනවා අපි එයාට එයයි පැතුම් නිසංක ෆෝමැට් තුනටම අපේ ස්ටාර්ස්ලා වෙන්න පුළුවන් අය ඒගලන්ට එහෙම ඉන්න ඕන වැඩිපුර ප්‍රෙෂර් එකක් දෙන්න නැතුව ආ මෙයා සංගා වගේ හරි සනත් වගේ හරි අන්න ඒ වගේ බරක් දැම්මම දැන් සෝෂල් මීඩියා අරම මේවා තියෙන එකෙන් හැම එක්කෙනාම මූණ ඉස්සරහා ඉන්නේ ඉතින් thought process එකට සමහර වෙලාවට ඒක බරක් වෙන්න පුළුවන් ඒක හැන්ඩල් කරන්න ඕන ඉතින් අපි වුණත් චරිත් අසලංක වගේ ගහන්න ඉඩ දීලා ඒ චරිත් අසලංකගේ බලාපොරොත්තු ගැන කතා කරන එක ඇරෙන්න චරිත් සංගම මේම කරා සංගරම මේ අරව කරා හරි මහල මේම කරා ඒ විදිහට යන එකෙන් අපි වලකින්න ඕන කියලා තමයි මම හිතන්නේ ඉන්ඩිවිජුවල්ස්ලා වෙලා be themselves කියන එක ඕකේ ගුඩ් අවසාන වශයෙන් සනත් මොනවාද ඔයාගේ prediction ශ්‍රී ලංකා බැට් කරොත් මම හිතන්නේ අපිට හොඳ chance එකක් තියෙනවා මේ match එක දිනන්න මොකද මේ අපි ගහපු ක්‍රිකට් හොඳ ක්‍රිකට් එකක් ගැහුවනේ රොෂන් ඉතින් අපි පොඩ්ඩක් අර පොඩි පොඩි fine tune කරගන්න ඕනේ සමහරක් තැන් ඒව කරලා smart options ගන්න ඕනේ decision ගන්න ඕනේ සමහරක් වෙලාවට පොඩි පොඩි risk අරගන්න බය වෙන්න නරකයි ඒව ගත්තොත් අපිට පුළුවන් මේ match එක දිනා ගන්න පුළුවන් පොඩ්ඩක් ඒ ගේම් එකට
මේ වගේ සිටුවේෂන් එකක් අපි අන්තිම මොහොතේ ඩිසිෂන්ස් ගන්න ලෑස්ති වෙලා ඉන්න ඕන. දැන් මැච් එකට යන්න ඉස්සෙල් හැබැයි ඒකම කාලත් ඉන්න ඕන රොෂන. මට අලුත් ඔප්ෂන් නෑ සෙට් වුණා. මොකද්ද? පික් මී එකට මම කතා කරා මේ ඩුබායි වල ඔප්ෂන් නෑ සෙට් කරලා දුනා. පික් මී ෆුඩ්ස්ද? පික් මී ෆුඩ්ස්ද? පික් මී ෆුඩ්ස් මේ තුෂානි රෙස්ටෝරන්ට් කියලා එකක් සෙට් කරලා තියෙන්නේ මට ගේන ලංකාවේ දෙන්නේ. මොකද්ද රෙස්ටෝරන්ට් එක? මොකද්ද රෙස්ටෝරන්ට් එක? තුෂානිස්. ඒකෙන් තමයි අපි කෑවේ නේද? ඔය ඩුබායි වල ඉන්නකොට. ශ්‍රී ලංකන් ෆුඩ්. ඩුබායි වල ඉන්නකොට අපිට ලන්ච් ඩින ඔක්කොම ගෙනල්ලා දානවා බලදී සනත් අය. සෙන්ට් පීටර්ස් එකේ කොල්ලෙක් එක කරන්නේ. කර්ක් වී. ඒක තමයි පුදුමේ. අපි කැප්ටන් කරපු එක. ඒක තමයි පුදුමේ. කැමරාසයිද? මේ වපඩ ඉන්න. රොෂන අය සනත් අය ඊයේ අර වීඩියෝ ක්ලිප් එකක් ගියා හැමතැනම දැක්කද? මොකද්ද? සෙන්ට් ජෝසෙෆ්ස් එකේ බල්බ් එකක් මාරු කරනවා නම් 15 දෙනෙක් ඕන කිව්වා. රොෂන අය කියන්න බලන්න. නෑ නෑ මට කියන්න දෙයක් නෑ. මම කතා බං වාට ඒක යවන්න. ඒවා ඒවා මඩ. හරිද ඒවා ආනි කවද්ද ගෙදර යන්නේ? ඒවා ඊරිසියාවට කියන කතා. ආනි තාම යන්නේ නැද්ද ගෙදර යන්නේ කවද්ද? දැන් ඇති බං ඵලයන් ගෙදර. 14 15 වගේ තමයි ඉතින්. තව ටිකක් බයිලා ගහන්න තියෙනවා. හරි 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 අපි දැන් ඉවර කරන්න ඕනේ. Thank you ආනි join වුණාට සනත් thank you very much. අපි හිතමු ශ්‍රී ලංකා කණ්ඩායමට. සනත් ස්කෝස් ශ්‍රී ලංකා කණ්ඩායම කියන්න කියන්න. නෑ නෑ සනත් කිව්වා first bat කරොත් අපි දිනනවා කියලා. කිව්වා. අස් ෆෝ එකක් නේ. අපි නෑ නෑ වාගේ දිනන පාර දිනේ. ෆෝ එකක් නේ. මං කිව්වේ මේ අපට මේ එක් දිනන්න පුළුවන්. දිනන්න පුළුවන් කියන එක විතරයි. ඔයා මොකද හිතන්නේ ස්කෝ එකක් හැටියට? ස්කෝ එකක් හැටියට මට හරිය අද අමාරුයි ප්‍රෙඩික් කරන්න මෙයානි. මේ ওই ග්‍රවුන්ඩ් එකේ. ඇයි ඇයි ඇයි? ඉස්සල බැට් කරොත් කොහොමත් 150 ඩින් ගහන්න ඕනේ. නෑ නෑ හරියට ගාණක් කියන්න. ඉස්සල බැට් කරොත් අපි කීයක් ගහනවා? ඉස්සල බැට් කරා. නායකාල කියන්න නායකාල කියන්න. ඔයාගේ ඔයාගේ වැඩේ එහෙමනේ. තට්ටේ ගහලා. කියන්න බලන්න. අපි ගහනවා 160ක්. ඉස්සල බැට් කරා. 160ක් ඉස්සල බැට් කරා. හරි බලමු. ඔයාගේ ප්‍රෙඩික්ෂන් නේ කියද ආනි? හරි ඉතින් සනත් අය කිව්වේ අපි ඉස්සල බැට් කරොත් නේ. මං කියනවා අපි ඉස්සල බෝල් කරොත් West Indies අපිට ගහනවා 152ක්. ඕකේ. රයිට් හරි. ඉතින් ඕක තමයි කතන්දරේ. අද දවසේදී අපි බලාපොරොත්තු වෙනවා ශ්‍රී ලංකා කණ්ඩායම ජයග්‍රාහකව මේ ලොකු ශ්‍රලාන තරගාවලිය අවසන් කරයි කියලා අපි ඔවුන්ට සුබ පතනවා. අපත් සමග එක් වුණු සනත් ජයසූරියට නැවතත් ඉතාමත් ස්තුතියි. ඔබේ අදහස් වලට අපි ගොඩක් ගරු කරනවා. ගොඩක් ස්තුතියි. රසලානල් නැවතත් ඔබටත් ස්තුතියි. ඩුබායි ඉඳලා අපිත් එක්ක එකතු වෙලා මේ කිව්ව දේවල් ගැන සහ ඔබගේ අදහස් අපිට එකතු කිරීම ගැන යන්නට ඉස්සෙල්ලා මතක් කරන්නට ඕනේ subscribe කරන්නටම ඕනේ ඔබ subscribe කළ නැත්නම් chilling with russell ඉස්ලාම subscribe කරන්න thepapari.com subscribe කරන්න ඊළඟට මතක් කරන්න ඕනේ මේ LPL එක ඇති වෙනවා කියලා ඔබ දන්නවනේ December මාසේ අමතක කරන්න එපා ඒක LPL තරගාවලිය ශ්‍රී ලංකාවේ ක්‍රීඩා කරනවා අපිට ආරංචි විදියට December මාසේ 5 වෙනිදා ඉඳලා දැන් මේක ආවරණය කරන්නේ සම්පූර්ණයෙන්ම Supreme TV ඉතින් මතක් කරන්න දිවයිනපුරා UHF 47 බස්නාහිර පළාතේ UHF 49.47 දකුණු පළාතේ UHF 28.47 ඒ වගේම සබරගමු පළාතේ UHF 56.47 ඒ වගේම ඩයලොග් ටීවී නාලිකා අංක 20 PO TV නාලිකා අංක 140 ඉතින් ඕක තමයි අද කතන්දරේ අපි අද දවසේදී අවසන් කරනවා අපි බලාපොරොත්තු වෙනවා ශ්‍රී ලංකා කණ්ඩායම ජයග්‍රාහකව T20 තරගාවලිය අවසන්යි කරයි කියලා ඒ වගේම අපි අවසන් කරන අතරතුරේදී අපි සංකත් එක්ක එකතු වෙමු. ඔහුගේ ලස්සන ජිංගල් එකක් තියෙනවා ඔබ අහගන්නම ඕනේ. T20 watch පාටියක් පවුලම සෙට් වෙන සීන් එකක් අර අලුත් තැනට දෙමු try එකක්. Pick me food is on the way. රටකට වැදගත් ගමනකට අපිත් එක්ක එක්වන්න. කතා කරන්න 0114 507 555 පික්මි ඩ්‍රයිව් ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න එන්න විචිත්‍ර වෙන්න ලං ලං වෙන්න තව රස විඳ විඳ ජීවිත ෆන් රස එන්න විචිත්‍ර වෙන්න ලං ලං වෙන්න තව රස විඳ විඳ එන්න විචිත්‍ර වෙන්න the non-stop data you want for Facebook, YouTube and WhatsApp for just 339 rupees. SRT Mobitel Triple Buddy. SRT Mobitel, the connection. Fielder getting under it, but he's dropped it! Hiyo! In
ගන්න විචිත්‍ර දන්න ලං ලං වෙන්න තව රස බින්ද බින්ද ජීවිත ෆන් රස එන්න විචිත්‍ර දන්න ලං ලං වෙන්න තව රස බින්ද බින්ද එන්න විචිත්‍ර වෙන්න මුළු පවුල පිටින් මැච් බලන ගමන් අපේ ටීම් එක දිනවන්න Soft logic life for belonging my obe jeevit rakadenna Pursue your undergraduate or postgraduate degree in Canada, Australia, UK, New Zealand, USA, France, Finland or Germany. WhatsApp us today on 077-219-6742. AIA Holdings. Get a world-class engineering degree from the highest-ranked UK university in Sri Lanka, UWE Bristol. Accelerate your engineering degree with British Institute of Engineering and Technology.